Wego.lk Online shopping mall එකේ ප්‍රොඩක්ට් එකක් පහසුවෙන් ඇඩ් කරගන්නේ කොහොමද කියලා අපි අද බලමු. ඔබ බිස්නස් ඕනර් කෙනෙක් නම්, සෙලර් කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔබට ගොඩක් වැදගත් වේවි. එහෙනම් අපි දැන් ස්ටෙප් බයි ස්ටෙප් බලමු ප්‍රොඩක්ට් එකක් ඇඩ් කරගන්න විදිහ. ඔබ මුලින්ම wego.lk website එකට ලොගින් වෙන්න ඕනේ. ඔබගේ ඊමේල් ඇඩ්‍රස් එක සහ පාස්වර්ඩ් එක එන්ටර් කරලා සයින් ඉන් බටන් එක ක්ලික් කරන්න. ලොගින් වුණාට පස්සේ ඔබව ප්‍රොෆයිල් ඩෑෂ්බෝඩ් එක වෙත අරගෙන යනවා. ඔබ දැනටමත් වෙබ්සයිට් එකට ලොගින් වෙලා ඉන්නවා නම් ප්‍රොෆයිල් අයිකන් එක අසල ඇති මෙන්න මේ ඩොට් තුන උඩ ක්ලික් කරලා එහි ඇති My Account මත ක්ලික් කළාම ඔබව අරගෙන යනවා ප්‍රොෆයිල් ඩෑෂ්බෝඩ් එක වෙතට. දැන් My Product කියන සෙක්ෂන් එක ක්ලික් කරන්න. ඉන්පසු ඔබට ඔබේ ප්‍රොඩක්ට්ස් තිබෙන පේජ් එක ඕපන් වෙනවා. දැන් Add Product කියන බටන් එක ක්ලික් කරන්න. දැන් ඔබගේ ප්‍රොඩක්ට් එකේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න. හොඳ ක්වොලිටි ෆොටෝස් අප්ලෝඩ් කරන එක ගොඩක් වැදගත්. පැහැදිලි ෆොටෝස් දානකොට කස්ටමර්ස්ලට ප්‍රොඩක්ට් එක හොඳට බලන්න පුළුවන්. දැන් ප්‍රොඩක්ට් නේම් එක එන්ටර් කරන්න. ප්‍රොඩක්ට් නේම් එක දානකොට ඉතාමත්ම වැදගත් ක්ලියර් සහ ප්‍රොෆෙෂනල් විදිහට දාන්න. දැන් ප්‍රොඩක්ට් එකේ ස්ටොක් කවුන්ට් එක ඇඩ් කරන්න. ඊළඟට ප්‍රොඩක්ට් ප්‍රයිස් එක එන්ටර් කරන්න. මෙතනදී නිවැරදි මිලක් දාන්න. කස්ටමර්ස්ලාගේ ට්‍රස්ට් එක එන්න ක්ලියර් ප්‍රයිසින් එක ගොඩක් වැදගත්. ඒ වගේම ප්‍රොඩක්ට් එකට ඩිස්කවුන්ට් එකක් දෙනවා නම් මෙන්න මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ බොක්ස් එකේ ඔයාගේ ප්‍රොඩක්ට් එක පිළිබඳව සම්පූර්ණ විස්තරයක් ඉතාමත්ම කෙටියෙන් පැහැදිලිව සඳහන් කරන්න. එතනින් ප්‍රොඩක්ට් කැටගරි එක සිලෙක්ට් කරන්න. ඒ වගේම ප්‍රොඩක්ට් එකේ සබ් කැටගරි එක මෙතනින් ඇඩ් කරගන්න. නිවැරදි කැටගරි එක චූස් කරනකොට බයර්ස්ලාට ප්‍රොඩක්ට් එක ඉක්මනින් හොයාගන්න පුළුවන්. දැන් මෙන්න මෙතනින් ප්‍රොඩක්ට් එකට ලොං ඩිස්ක්‍රිප්ෂන් එකක් ඇඩ් කරන්න. මෙතනදී ප්‍රොඩක්ට් එක ගැන විස්තර පැහැදිලිව විස්තරාත්මකව ලියන්න පුළුවන්. ඒ කියන්නේ ෆීචර්ස්, කන්ඩිෂන්, සයිස් එක, කලර් එක, වොරන්ටි වගේ ඩීටේල්ස් තමයි මෙතනදී ඇඩ් කරන්නේ. ඒ වගේම මෙතනින් ප්‍රොඩක්ට් එක තියෙන ලොකේෂන් එක, ප්‍රොඩක්ට් එකට වොරන්ටි එකක් ලැබෙනවා නම් ඒ විස්තරත් මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. දැන් ඔබ එන්ටර් කරපු ඩීටේල්ස් නැවත හොඳින් චෙක් කරලා සේව් ප්‍රොඩක්ට් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. දැන් ඔබේ ප්‍රොඩක්ට් එක wego.lk platform එකේ ලිස්ට් වෙනවා. ඔබේ ප්‍රොඩක්ට් එකේ සියලු විස්තර පෙන්නන විදිය බලා ගන්න පුළුවන්. My account යටතේ තියෙන My products වල ඔයා දාපු ප්‍රොඩක්ට් එක බලා ගන්න පුළුවන් වගේම ඩිලීට් කරන්න, එඩිට් කරන්නත් පුළුවන් මෙන්න මෙතනින්. මෙන්න මේ සෙලර් view වෙතින් ඔබේ ප්‍රොඩක්ට් එක බයර්ස්ලට පේන විදිහත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔබට ඉතාමත්ම පහසුවෙන් wego.lk online shopping mall ඇතුලේ ඔයාගේ ප්‍රොඩක්ට්ස් ඇඩ් කරගන්න පුළුවන්.